හරි, අද වීඩියෝ එක ගේන්නේ ස්පෝට් බෙටින් වලින් සල්ලි ගත්ත කෙනෙක්ගේ චැට් එක මම පෙන්නන්නේ. දවස් 3ක චැට් එක මම පෙන්නන්න. හරි, එහෙනම් මම එයාගේ චැට් එකට යනවා මුලින්ම. හරි, මම දැන් ඉන්නේ එයාගේ චැට් එකේ. මෙතන ටියුස්ඩේ. අද වීඩියෝ එක දාන දවසට කලින් දවස් 3යි. ටියුස්ඩේ කියන්නේ අඟහරුවාදා දවස. අඟහරුවාදා ඉඳන් එයාගේ චැට් එක මම පෙන්නන්න. හරි, මෙතන 5000 මුලින්ම එයා දාගෙන තියෙනවා. මේ තියෙන්නේ. 1xBet කරන අය ඕනනම් දන්නා විඩ්‍රෝල් ඩිපොසිට් විඩ්‍රෝල් කරන්නේ කොහොමද? හරි, මෙතන 5000 මගෙන් දාගෙන තියෙනවා එයා. ඊට පස්සේ 10000ක විඩ්‍රෝල් එකක් අරන් තියෙනවා. ඊට පස්සේ මෙතන මං සල්ලි දාපු PDF එක තියෙනවා. මං මේක ඕපන් කරන්නේ නෑ, ප්‍රයිවසි එකට හරියන්න හොඳ නැති නිසා. ඊට පස්සේ ආයෙ එයා 10000ක ඩිපොසිට් එකක් දාගෙන තියෙනවා. ඒකල ආයෙත් 10000 විඩ්‍රෝල් කරලා තියෙනවා. මෙයා සම්පූර්ණ තැන ස්පොට් බෙටින් කරන්නේ. ඊට පස්සේ 10000ක විඩ්‍රෝල් එකක් දාගෙන තියෙනවා. හරි, සෝරි, 10000ක ඩිපොසිට් එකක් දාගෙන තියෙනවා. ඩිපොසිට් එක දාගෙන තියෙන්නේ 5:58ට 6:02 වෙද්දි ඩිපොසිට් එක දාලා තියෙනවා මම. ඊට පස්සේ ආයෙත් 10ක් දාගෙන තියෙනවා. 7:43ට 7:44 වෙද්දි මම සල්ලි දාලා තියෙනවා. පොඩි දෙයක් කියන්නත් ඕනේ මේ එක්කම. ස්ටෙප් එකට ප්ලේ කරන නිසා මෙයා හොඳ ගේමක් ගහනවා. ඊට පස්සේ 15 විඩ්‍රෝල් එකක් දාලා තියෙනවා. 10ක් දාලා ආයෙත් 10ක් දාගෙන දාපු විනාඩියෙන් මම මෙතන ඩිපොසිට් එක දාලා දෙනවා. මට පුළුවන් ඉක්මනින් මම ඩිපොසිට් එක හැමෝටම දානවා. 9:23ට තමා ඩිපොසිට් එක දාන්න කියලා තියෙන්නේ. 9:23 වෙද්දිම ඩිපොසිට් එක දාලා තියෙනවා. හරි, ඊට පස්සේ මෙන්න මේ දේවල් කියන්න ඕනේ ස්පොට් බෙටින් කරද්දි. මේ තියෙන්නේ 15000ක් දාලා රිස්ක් එක ගන්න ඕනේ. 15000ක් දාලා 32850ක් විඩ්‍රෝල් කරලා. ඒ කියන්නේ වින් කරලා. මේක තාම විඩ්‍රෝල් කරලා නෑ. 15000න් 32850. ඊට පස්සේ 32850ම ඊළඟ බෙට් එකට දාලා ඊට පස්සේ 69800ක් වින් කරලා. ඒ 69000ෙම විඩ්‍රෝල් එක මේ තියෙන්නේ. හරි, මම මේක ඕපන් කරන්න. මේ 69000ක් විඩ්‍රෝල් කරපු විඩ්‍රෝල් එක. මේ 69000න් සල්ලිත් මම දාලා දැම්මා. ඊට යට PDF එකේ තියෙන 69000 සල්ලි දාපු මේක. මේක ඕපන් කරා නම් මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙත් 10ක් දාන්න කියලා තියෙනවා. මම 10ක් දැම්මා. හරි, ආයෙ මෙන්න මේ බෙට් එක තමයි විශේෂම බෙට් එක. මෙතන රුපියල් 200ක් දාලා එක බෙට් එකෙන් 6000ක් හදලා තියෙනවා. රුපියල් 200යි ඔට්ටුව 6000ක් හදලා තියෙනවා. මේ තියෙන්නේ 200ක් දාලා 6000ක් අරගෙන මේකේ ඔඩ් එක යන්නේ 30න්. 200 වැඩි වෙනවා 30න්. එහෙම තමයි මේ බෙට් එක වැටිලා තියෙනවා. මට ඒකේ විඩ්‍රෝල් එකත් අනිත් පැත්තටම ආවා. මේ තියෙන්නේ 7:39ට ඒක වින් කරලා තියෙන්නේ. ඊට පස්සේ 7:54ට සල්ලි දාලා. ඊසි ගේමක් ගහන්න ඊසි. ඒ කියන්නේ දවසක් මහන්සි වෙලා දවසක් හොඳට AI එකත් එක්ක වැඩ කරනවා නම් ඒ AI ගෙන් අහලා කොහොමද මේ ටික කරන්න නම් මම වීඩියෝ ටිකක් ගේන්නම් AI සම්බන්ධවත්. ඊසිම තමා. ඊට පස්සේ මෙතන 30ක් දාන්න කියලා තියෙනවා. 30ක් දාලා ඊට පස්සේ මේ තියෙන්නේ 30000ක් දාලා 30000ම තනි ඔට්ටුවට දාලා 59850ක් විඩ්‍රෝල් කරලා තියෙනවා. හරි, ඒ විඩ්‍රෝල් එක මේ තියෙන්නේ 55000ක් මට විඩ්‍රෝල් කරලා තියෙනවා. ඉදිරි එක සෙල්ලම් කරන්න ඇකවුන්ට් එකේ තියාන. හරි, ඊට පස්සේ මෙන්න මේ PDF එකේ ඒ විඩ්‍රෝල් එකේ සල්ලි තියෙනවා. ඔය ටික තමයි අද කියන්න හිතුනේ. හැමෝටම ස්පොට් බෙටින් පැත්ත සුපිරි ගේමක් ගහන්න පුළුවන්. හැමෝටම එහෙනම් සුබ දවසක්.